ඔන්න ඉතින් මචං අද ගහන්න යන්නේ කෝඩ් සෙට් ඩේ කියලා ගේම් එකක්. ඉතින් අමුතු ගේම් එකක්. ඉතින් මගේ මචං ඉන්නවා නියුට්‍රල්. හරිද? අපි ඊසි දාලා ගහලා බලමු. ඉතින් ඊසි නේ. ඉතින් එන මචං මට ඊසි අර මට ඊසි නෑ ගේම් එක මට ඊසි කරලා දෙනවා. හරි. අපි ඉතින් ගහලා බලමු මචං. මුලින්ම මෙන්න මේ වගේ ඇනිමේෂන් එකක් තියෙනවා. ඉතින් පේනවා තියෙනවා ඇනිමේෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න එතන ගිහිල්ලා අපි හිර වෙනවා. හරිද? අපිට මේක ලෙවල් එකෙන් ලෙවල් එක ගන්න හම්බ වෙනවා. නිකන් කෝඩ් ඕපන් කරන්න වගේ එකක් තමයි නිකන් මේවා තියෙනවා කෝඩ් වගේ එකක්. අන්න ඒවා ඕපන් කරන්න ඒවා තියෙන්නේ. මම මේ මැදින් ඇඩ් වෙනවා. මං ඇඩ් ටික මේ අයින් කරලා දෙන්න, කට් කරලා දෙන්න. හරි. අර මෙතන නේ ඔක්කොම ඉන්නවා මොකටද මේ මැෂින් එක මේ මොනවා කරනවද දන්නේ නෑ අම්මලා. ඔන්න ඔහොම දැන් අපි මෙතන තමයි ඉන්නේ. එතන ඉතින් එක එක තියෙනවා. මේ දැන් මෙතන මේ හරි බටන් එකක් තියෙනවලු. ඒ බටන් එක දැන් මම මේ හොයන්න තමයි තකින්නේ. අම්මට වෙන්න මේක තියෙන්නේ එන්න මේක තමයි ගන්න ආසය. ඒක ස්කිප් කරනවා. අර එතන තියෙන මේ මේකක් හරි. ඒ ස්කිප් කරමු. මෙන්න මෙතන දොර ඇරුණ නැති වුණා. ඊට පස්සේ මෙන්න මේ ඔන්න ඔය වගේ ඒවා ඔය දැන් මම පෙන්නේ ඇරිලා වගේ එකක්. අන්න ඔය ගන්න එකක් ඔන්න ඔයා ලෙවල් එකෙන් ලෙවල් එක යද්දි තමයි මේ අපි මේක වැඩි වෙන්නේ. දැන් මෙතන නිව්ටන් කෙනෙක් ඉන්නවා කියලා අපිට ඉතින් කියනවා නිකන් අතුරුම් කරනවා වගේ. දැන් අපිට මේ ගන්න එකෙන් දෙකක් කොහෙද තියන්න ඕනේ? මේ එකක් වෙන හරි දෙකයි තියෙන්න ඕනේ. ඔන්න ඔහොම දැන් ගිහලා අපිට තියෙන ඉස්සරහ තවත් බුලට් තියෙනවා. ඔන්න ඔහොම දැන් අපිට අර ඉස්සෙල්ලා දොර ඇරියා වගේ අර ආන්සර් කියන එක නෙවෙයි වෙනම නිකන් බටන් සෙට් එකක් තියෙන අන්න ඒවා අන්න ඒ අම්මට උඩ දෙන්නෙක් ඉන්නවා. අපි තුන් දෙනෙක් ඉන්නවා. මේ හතර දෙනෙක් ඉන්නවා මං දැක්කා. අපි ඉවරයි ඉතින්. ඉතින් ඌ එනවා, ඌ එනවා, එයා දෙන්නෙත් නෑ. ඒ බුලට් අයියෝ ලෝඩ් කරගෙන ඉන්න ඕක. හරි ඌ ඉවරයි, ඌ ඉවරයි. එතන අපිට තියෙනවා ඉතින් ඔයාලා නිකන් මේ මේ පොඩි පෙන්නන්න. නිකන් මේ පැත්තෙන් නිකන් තියෙනවා නේද? නිකන් නිල් පාට ඊතලයක් වගේ. අන්න ඒ තියෙන අපේ ඒ ඊළඟ මේ දොර අරින මේක තියෙන මේ ඒක තියෙන තැන. ඒ කියන්නේ දොර අරින කෝඩ් එක ගහන, කෝඩ් එක ගහන තැන නෙවෙයි. අර නිකන් ඩිජිටල් මේ මොකද්ද බටන් එක වගේ එක තියෙන තැන. ඒක වශයෙන් තමයි යන්න ඕනේ. ඒක වශයෙන් යන්න අපි දොරවල් හොයාගෙන යන්න ඕනේ. දොරවල් හොයාගෙන යන්නේ පාර හොයාගෙන යන්න ඕනේ. මේ අන්න ඔය ඉස්සරහා තියෙනවා අම්මට සුපිරි ගන්නත් තියෙනවා. නැත්නම් ඔන්න ඔය දැන් එක මිෂන් එකක් නේ. ඔය එක මිෂන් එක ඉස්සරහට තව මිෂන් එක ඊළඟ මිෂන් වල තියෙන තනිකරම දොරවල් අරින්න. මම මේක සීරියස් එකක් විදිහට නම් කරන්න හිතාගෙන නෑ. මම නිකන් කරලා වීඩියෝ දාන සීරියස් විදිහට නම් කරන්නේ නෑ. නැත්තම් මට අම්මට තඩි එක්ක අම්මට කරේ තඩිය මේ ඌට ගහපන් තඩිය ඒ තඩිය ගහපන් මූට. හරි. මචං දැන් කෙලින්ම අනාගතේට අර ෂට් ඩවුන් කරේ. හරි ඌ මචං දැන් මෙන්න ඔය විදිහට ඔය දැන් අපි දැන් තියෙන තව මිෂන් එකක් කම්ප්ලීට්. හරි. අපිට තියෙන පාර හොයාගෙන යන්න ඔය නිව්ටන් ළඟ බේරලා. දැන් අපිට නිව්ටන් ලා හම්බෙන්නේ නෑ කියන්නේ අපි වැරදි පාර. හරි. අපි හරි පාරේ යනවා නම් අපිට නිව්ටන් ලා කියන්නේ එන ගොඩක් හම්බ වෙනවා. ඒ කියන්නේ උන්ව දාලා තියෙන අපි ඒ හරි පාරේ යද්දි නිකන් බාධක විදිහට තමයි උන්ව දාලා දෙන්නේ. උන්ගේ ඔළුවත් නෑ බං මොලේ පේන එකේ. නේ උන් දන්නේ. බාධක විදිහට තමයි අපි හරි පාරේ යනවා. මේ දැන් මේ ඊතල ගහලා තියෙනවා. එහෙනම් මම මොකද හත් හොඳට පටලගෙන ඉන්නේ. ඔන්න මචං දැන් ඉස්සරහට යද්දි තියෙනවා අපේ ඊළඟ මේක. හරි. මේ තියෙන මෙන්න මේක මේ තියෙන ඔන්න ඔය ඕපන් කියලා ගැහුවම අතන මීට කලින් ඕපන් වෙලා නැති දොරක් ඕපන් වෙනවා. හරි. ඔන්න දැන් අර හෙට යද්දි මෙන්න මෙතන දොර ඕපන් වෙනවා මචං. වෙන මං ඔන්න ඔය තමයි තියෙන්නේ. දැන් මෙහෙට ගිහින් මං ඔය හරක වගේ යනවා මෙහෙට. හැබැයි මේ හැබැයි මචං පස්සේ තමයි දැනගන්නේ මෙහෙටත් යනවා. එහෙ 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 මෙහෙ මෙහෙ ගිහිල්ලා පස්සේ තමයි දැනගන්නේ අර තමයි දොර තියෙන්නේ කියලා. හැබැයි මචං මේ යන්නේ පුලට් එක තෝරන්න. නිකන් අතල කියලා තමයි ගියේ. ඔන්න එක්කනේ දොර ඔන්න ගියා ඊළඟ එකට. හරි. ඩෝර් ඉස් ඕපන් කියලා ඉතින් ගහලා තියෙනවා. එච්චර එහෙම ගහලා තියෙද්දිත් බෝඩ් එකක් කියවලා උන් ඉතින් යන්න නැතුව නිකන් ඉන්නවා. හරි මෙන්න මෙතන මේ දොර අරින්නත් එකක් ඇති. ඒ දොර අරින්න තාම එකක්, ඒ කියන්නේ තාම එකක් කොහොමද අන්ලොක් කරලා නෑ. මට ගේම් එක සේව් කරගන්න වෙනවා. ඉතින් මං සේව් කරගන්න. සේව් එක සක්සස්ෆුල්.. වැඩේ. අන්න හරි මෙන්න දොර ඇරියා. මෙන්න මේක යන්න තියෙන්නේ මේ. හරි දැන් හරි පාරනේ මං යන්නේ. මේ ඉන්න මේ තනි නියුට්‍රල්. ඌ මචං ළඟට ගියත් දැක්කේ නෑ. අනිත් නියුට්‍රල් මං දැක්කේ මං දැන් මංවත් දකින්න නැතුව උන් එනවා දුවගෙන. අම්මා බං හෝන් එක අවස්ථාන යට. යකෝ උගේ කියලා පාර උගේ පාර උගේ කියලා හිතන් ඉන්නේ. හරි. තූ විතරක් අහන් ඉතින් වීඩියෝ එකක් කරන්න නැත්නම් බස් එක මේක මචං ඇහුණා නම් ගණන් ගන්න එපා ඉතින්. හරි මචං ඊළඟ දොරත් ඕපන් කරනවා. ඊළඟ දොරත් මචං ඕපන් කරලා මං යනවා අපි මොඩේ පස්සට. හරිද? දොර ඕපන් කරලා එතන ඉස්සරහා තමයි දොර තියෙන්නේ. ඒ වුණාට මං යන්නේ පස්සට. හරි. ඒක කරන්න දෙයක් නෑ ඉතින්. මෝඩකමට ඉතින් මොනවා කරන්නේ. දැන් ඉතින් ඊට පස්සේ මං ආයේ අර දොර ඕපන් කරපු තැනටම කැරකිලා කැරකිලා යනවා. හරි. ඒක මේ රිටර්න් හරිද? අර ඒක රිටර්න් කරන්න කියලා එච්චර මේකක් ඇවිත් තියෙද්දි රිටර්න් කරලා ආයෙ පස්ස හැරිලාම ආයෙ යන්නේ. එහෙම පිස්සු තමයි හොඳටම පිස්සු. අනේ අම්මේ යකෝ අච්චර මේ දොර මං මේ මචං මේ මෙහෙම ඉඳන් දිවසින් බල්ලා වගේ කියන්නේ මොකද මං කලින් ආයෙ ඉතින් අර හිටපු තැනත් එළියට ඇවිල්ලා. මං මේ රෙකෝඩ් කරලා පස්සේ තමයි වොයිස් දෙන්නේ. හරිද? ඒකයි මෙහෙම දැන් දිවසින් බල්ලා වගේ කියන්නේ. අච්චර ඉතින් යන්න ඕන කොහෙවත් මං යන්නේ වෙන කොහෙවත්. අතන මේ මීටර් 150යි කියලා එච්චර ගහලා තියෙනවා. ඉතින් 129 හරිද? 50 නෙවෙයි 129. එහෙම ගහලා තියෙද්දි මං යන්නේ වෙන කොහෙවත් යන්නේ. හරි මෙන්න මෙහෙම ඇවිල්ලා බලමු උඹ දැන්වත් මූ යයිද කියලා. මූ අයියෝ මූ එච්චර යමු. අර ඊතලයක් දාලා ගේම් එක මං හිතන්නේ මචං ගේම් එක ගොඩක් අයට ඔහොම ඊතල දාලා නැත්තම් දැක්කම මට යන්න පාරත් අර ඉස්සෙල්ලා කොළ පාට ඊතල. මං හිතන්නේ ගේම් එක දැනගෙන මේ මට ට්‍රැක් කියලා. ඒ හින්දා මට නෙමෙයි මුට මේ ගහන එකාට හරි. ට්‍රැක් කියලා දැනගෙන තමයි මට වෙන්න මෙහෙම අල්ලලා ඉන්නේ. ඊතල හිතන් දාන්න. මේ කොළ නිල් කොළ පාට එක නම් නිල් නෙමෙයි කොළ. යකෝ කොළයි නිල් මාර වෙලා ඉන්නේ. ඕක කොහොමත් එනවා ගොඩක් ඔක්කොටම වෙනවා. ඒක ගේම් එකෙන් තියෙන එක. ඉතින් මේ පේනවනේ. ඔන්න මචං මේ සැරේවත් හරි තැනට යනවා මචං. හරිද? ඒ අනේ ඒත් හැරුණා බං. ඒත් මගෙන් හැරුණා. මචං මේක වෙන්නේ මං මොකද මේ පළවෙනි පාරට තමයි ගේම් එක ගහන්නේ. මං අර මුල් ටිකේ මේක කරන්න තියෙන මේක කරන්න තියෙන කියලා කිව්වේ මේ මං අර වොයිස් දුන්නේ පස්සේ ඉඳලා මට පස්සේ තමයි තේරුනේ අම්මට මෙහෙම දොරවල් ඇරලා දොරවල් වලින් ගිහිල්ලා මිෂන් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ කියලා. ඔහොම කැරකිලා කැරකිලා හතරවෙනි මිෂන් එක කරනකොට කොහෙද ගිහින් තමයි වීඩියෝ එක ඉවර කරන්නේ. හරි. ආ මේක මේ ගේම් එක ගහුවා අනිත් ඔක්කොම මිෂන් 20ක් විතර කම්ප්ලීට් කරන එක වීඩියෝ එකේ විනාඩි 10න් මොකද ලේසිනේ පට්ට. ඔන්න දැන් තමයි දැන් තේරිලා මේක අස්සට යනවා. ඒ අස්සට දැන් අච්චර මේ බටන් එක වෙනවා. දැන් මොකුත් එන්නේ නෑ. වන්නේ අර අච්චර ඉතින් යන්න තියෙනවා ඉතින් මං යන්නේ. මචං මිෂන් කම්ප්ලීට් කරන්න යන්න ඉතින් පේනවනේ ඒක හොවා ගන්නත් බෑනේ. හරි මචං මිෂන් කම්ප්ලීට්. ඊට පස්සේ මම මෙතන මේ ෂොප් එකට යනවා. මේ ඔක්කොම මිෂන් ඔක්කොම කම්ප්ලීට් නෑ මචං. මම ෂොප් එකට යනවා මචං මේ මිෂන් එක කම්ප්ලීට් කරලා මේ ගේම් එකේ බග් එකක් හින්දා දොර ඇරෙන්නේ නෑ. හරිද? එන්න මං ෂොප් එකට ගිහිල්ලා මොනවද තියෙන්නේ අල්ලා ඉතින් ආයෙ ගිහිල්ලා ආයෙ පස්සට හැරෙනවා. මං පස්සට ඒ පස්සට හැරෙන්නේ නෑ මොකටද මචං. ඊට පස්සේ පස්සට හැරිලා ඇවිල්ලා ආයෙ යද්දි මෙන්න යකෝ දොර ඇරිලා. ඊට පස්සේ ඉතින් මචං එතනත් යනවා මේ ඉන්න මියුටන්ට් කෙනෙක්ව මරන්න. හරි මචං අම්මට තව එකෙක් එනවා යකෝ තව එකෙක් එනවා. ටාසන් කියලා හිතාගෙන ඉන්න දෙන්නේ නැත්තේ. නෑ ටාසන්ට මං නිව්ටන්ලා මරන්න පුළුවන් ශක්තියක් නැති. ඒ කවුද මන් දන්නේ අම්මට තව එකෙක් ඉන්නවා මං ගාවට ආවේ. අර දැක්කනේ අර පැත්තට තමයි යන්න තියෙන්නේ. මෙන්න මේ නියුට්‍රල් සෙට් එකකින් නම් මේක මම මේ දෙකක් ගහලා මේ පොඩි තුවක්කුවෙන් දෙකක් ගහලා කිල් කරන්න පුළුවන් හින්දා කිල් කරන්න මේ පොඩි මොකද අර ලොකු එකෙන් ඕන ලොකු එකට දෙකයි ගහන්න ඕනේ. ඒ හින්දා ඒක තියාගන්න ඕනේ පරිස්සම්. අපිට ඉස්සරහට යන්න යන්න තව ලොකු ලොකු ගන්න හම්බ වෙනවා. අම්මට උගේ. ඒ නැත්නම් ඩමි වගේ ඩමි සෙට් එකක් වගේ එල්ලලා තියෙන උන් දැක්කා. බලමු. මේ මූ කිල් කරලා මේකේ හෙල්ත් බාර් එක පෙන්නන්න උඩින් අර මේ පේනව නේද? දැන් තිත් නෙවෙයි නිකන් සුදු පාටට වගේ තියෙනවා. අන්න එතෙන් තමයි හෙල්ත් බාර් එක පෙන්නන්නේ. ඒ තියෙනවා දැන් ඩමි එක උට දැන් තිබ්බා සෝදුරු වෙන්න. උටත් තියමු. නෑ ඔව්. හරි දැන් ගිහින් යමු. අර ඊළඟ දොර මේවා කරන්න කලින් මෙන්න මේ තඩිය ඉවර කරගන්න. ඉවරයි ඉවරයි ඉවරයි. හරි මචං බොක්ක ඉතින් එහෙනම් අපි ගියා..